සුබ දවසක් මගේ යාළුවනේ. අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා YouTube කොත්තුව අපේ YouTube channel එකට. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක press කරලා දැම්ම අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ වටිනා videos එවලේ මේසනින් ඔයාලා ළඟට ගෙන්න ගන්න. අද මම යාළුවනේ ඉතින් ඔයාලට ගේන්න යන්නේ e-money කිව්වට cryptocurrency හොයන්න පුළුවන් site එකක් ගැන. ඔයාලට මේක ෆෝන් එකෙන් කරන්න පුළුවන් ගොඩක්ම ලේසියෙන්. cryptocurrency ගෝස බය වෙනවා mining නෙමෙයි. පොඩ්ඩක් ගේම් එකක් play කරනවා වගේ දෙයක් කරන ගමන් කරන්නේ අපි වැඩේට බහිමු. ඔයාලගේ Chrome browser ෆෝන් එකේ කොහමද Chrome browser එකට ඔයාලා පාවිච්චි කරන්නේ? ඔයාලගේ browser එක open කරගන්න. browser එක open කරගත්තට පස්සේ යාළුවනේ ඔයාලා search කරන්න btcspinner.io කියලා. මම පල්ලා description එකේ link එක දාලා තියන්නම් ඔයාලට. එතකොට ඔයාලට තවත් ලේසි වෙයි ගන්න වැඩේට එකතු වෙන්න. ඒ site එකට log වුණාට පස්සේ මෙන්න මේ විදිහ spinner එකක් කැරගෙන මේ විදිහ සෙල්ලම් බඩුවක toy එකකුත් තියෙනවා. මම දැක තියෙන පොඩි ළමයා අතේ තියන් කරගෙන ඉන්න වටේ. අන්න ඒ විදිහ interface එකක් තියෙන site එකක් open වෙයි. මේකේ ඔයාලා මුලින් register වෙන්න. මේ කොනේ තියෙන නේද register කියලා button එකක්. අන්නේ register උඩ click කරන්න එකපාරක්. හරිද යාළුවනේ? මේ විදිහට register උඩ click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ registration interface එකක් එනවා. මේකේ ඔයාලා දෙන්න email address එකක්. email ඔයාලා පාවිච්චි කරන email address එකක් දීලා password එක දෙන password එක දීලා confirm password එක දීලා ඔයාලා මේ register කියලා තියෙන එක උඩ click කරන එකපාර. අන්න ඒක උඩ click කරාට පස්සේ ඔයාලගේ registration එක වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට log වෙන්න. හරියටම ඔයාලා ඒ විදිහට register වුණාට පස්සේ ඔයාලට login page එකට එවි. එහෙම නැත්නම් ඔයාලා ආයි back ඇවිල්ලා මේ login page එකට එන්න පුළුවන්. කොහොම වුණත් ඔයාලගේ login page එක ආවට පස්සේ මම දැන් මේක ඉතින් login කියන click කරනවා. ඔයාලට පුළුවන් ඔයාලගේ email address එකයි password එක ගහලා log වෙන්න. එහෙම නැත්නම් අර විදිහට නැතුව ඔයාලට පුළුවන් sign in with Twitter, sign in with Google කියලා registration using email කියලා එහෙම මෙතනින් click කරලා එන්න පුළුවන්. ඊට වඩාත් හොඳයි අර මං කිව්ව විදිහට registration ගිහිල්ලා එතන register වෙලාම එන එක වඩාත් හොඳයි යාළුවනේ. හරිද? අපි දැන් මේකට log වෙමු. ඔයාලා මෙතන ඔයාලගේ email address එක password එක ගහලා හරියටම මෙන්න මේ විදිහ තමයි log වුණාට පස්සේ ඔයාලගේ log වුණාට පස්සේ interface එකේ ඉන්නේ මෙතන මේ BTC rating වගේක් තියෙන්නේ. ඔයාලට මෙතන පේනවා ඉතින් මේ play now කියලා තියෙනවා මෙතන බටන් එක. අන්නේ play now එක උඩ එකපාරක් click කරන්න. හරිද? අන්න ඔයාලා play now එක උඩ එකපාරක් click කරලා පස්සේ ඔයාලට මෙන්න මේ විදිහ පේනවා ඇති. ඒක හිමීට එන්නේ ඔයාලා පෙන්නන්නේ මේ ඔයාලට පිටපස්සෙන් blink වෙලා වගේ බොඳ වෙලා වගේ පේනවා ඇති. ස්ප්‍රිනර් එකක් තියෙනවා පිටපස්ස. හරිද යාළුවනේ? හරි යාළුවනේ දැන් ඔන්න අපේ ස්ප්‍රින් එක ඕපන් වෙලා තියෙන්නේ. ඔයාලට මේක කිසිම මයිනින් සයිට් එකක් කියලා ඔයාලා සැකයක් හිතාගෙන මේක කිසිම මයිනින් සයිට් එකක් නෙමෙයි. මේක ඔයාලට තියෙන මේ ගේම් ඇප් එකකට මේ ස්ප්‍රින් එක කරකවන් තියෙන්නේ. මේ ඔයාලා දැකලා තියෙන මේ වගේ ටෝයි එකකුත් තියෙනවා. ඔයාලා ටෝයිස් වල ෂොප් වල දැකලා තියෙන මේකේ ඔයාලා තියෙන මෙන්න මේක මෙහෙම විදිහට අතින් කරකවන්න. ඔයාලට පේන ඉතින් පල්ලෙහා මෙතන කැරගෙන ස්පීඩ් එක මෙතන යනකම් මේ ඔයාලා දැක්කද? ඔයාලගේ බිට්කොයින් කලෙක්ට් වෙනවා. අන්න ඒ විදිහට තමයි යාළුවනේ මේකේ බිට්කොයින් කලෙක්ට් කරන්න තියෙන්නේ. ඒතකොට මෙතන BTC එක රවුමක් අරගෙන කොච්චර BTC එකතු වෙනවද? ඒ වගේම කොච්චර විනාඩියක් ඇතුළත කොච්චර BTC එකතු වෙනවද කියලා මෙතන තියෙනවා. පල්ලෙහෙන් පෙන්නනවා. ඒ වගේම රවුමේ max speed උඩින් වේගය ඒ වගේම speed එක පෙන්නනවා. ඔයාලට තියෙන්නේ කිසිම මමාවරු දෙන්නේ මෙන්න මේක නිකන් කරක ඉන දේ මේ විදිහට. ඔයාලගේ ෆෝන් එකේ ස්පීඩ් එක තමයි මේකට ගොඩක් බලපන්. ෆෝන් එක හොඳ ස්පීඩ් ෆෝන් එක නම් ඔයාලට ගොඩක් ඉක්මනට පහසුවෙන් ඔයාලගේ බිට්කොයින් කලෙක්ට් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ විදිහට දැකද? ඒ විදිහට එකපාරක් කැරකුවාට පස්සේ හොඳටම ඇති ඒක ගොඩක් වෙලා කැරක බිට්කොයින් කලෙක්ට් කරන දිගට මේ වලට පේන ඉත පල්ල දැක්කද? මම දැක්කද? බිට්කොයින් කලෙක්ට් කරනවා දිගට මේක කැරකෙනක.
දැක්කද යාළුවනේ? අන්න එහෙම මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේක බිට්කොයින් කලෙක්ට් කරන්න තියෙන්නේ. හරිම ලේසි. ඔයාලට බිට්කොයින් කලෙක්ට් කරගෙන යන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඒ වගේම යාළුවනේ මෙන්න මෙතන ඔයාලා මේ මෙතන ඉරි කෑලි තුනද ඉරි කෑලි තුන උඩ ක්ලික් කරලා මෙතන ඔයාලා කොච්චර බිට්කොයින් කලෙක්ට් කරද කියලා බැලන්ස් එක එනවා. ඒ වගේම ඔයාලට මෙතන තියෙනවා පේනවා නේද විත්ඩ්‍රෝවල් කියලා මූඩ් එකක්. අන්නේ විත්ඩ්‍රෝවල් මූඩ් එක උඩ ක්ලික් කරන්න එකපාරක්. ක්ලික් කරාට පස්සේ යාළුවනේ මෙන්න මෙතනින් තමයි ඔයාලට විත්ඩ්‍රෝවල් එකක් ගන්න තියෙන්නේ. මෙතන ඔයාලගේ BTC wallet address එක දෙන්න. ඔයාලා Coinbase හරි ඔයාලා Coinbase හරි නැත්නම් Fuset hub එකක් තියෙනවා. Fuset hub account එක හරි ඔයාලා කැමති Bitcoin wallet කැමති wallet එකක Bitcoin wallet address එකක් දෙන්න. wallet address එකක් දීලා පල්ලා මම මගේ description එකේ Fuset hub account එකක් හදන විදිය Coinbase එකේ link දෙක වීඩියෝ link දෙක අනිවාර්යෙන් දාලා තියන්නම්. මෙතන තියෙන ඔයාලට wallet address එක දීලා මෙතන ඔයාලගේ amount එක දාන්න ඔයාලා withdrawal කරන්න. එයාලා කියලා තියෙනවා minimum withdrawal එක BTC 0.00001 කියලා. හරිද යාළුවනේ? BTC 0.00001කින් ඔයාලට withdrawal එක ගන්න පුළුවන්. මෙතන ඔයාලගේ wallet address එකයි withdrawal කරන balance එක ගානයි දීලා මෙතන withdrawal එක click කරාට පස්සේ එයාලා withdrawal එක දෙනවා. මෙතන updating every 5 minutes කියලා තියෙනවා. කොහොමද දවසක් වගේ කාලයක් ඇතුළත උපරිම දවසක් වගේ කාලයක් ඇතුළත එයාලා withdrawal එක දෙනවයි කියලා තමයි එයාලා කියන්නේ. හොඳ යාළුවනේ ඒ වගේම මෙතන affiliate කියලා එකක් තියෙන්නේ. එන්න එතනට ගියාට පස්සේ ඔයාලට වෙන්නේ එතන ඔයාලගේ referral system එක තමයි මේ affiliate කියන තැන එන්නේ. මම ක්ලික් කරලා පෙන්නනවා ඔයාලට. පේනද? මෙන්න මේ තියෙන්නේ. මෙතන ඔයාලගේ affiliate කියන්නේ මේ ඔයාලගේ referral system එක තමයි එන්නේ. මේ තියෙන්නේ මගේ referral link එක. ඒ වගේම තමයි ඔයාලටත් මේ විදිහට referral link එකක් කියනවා. ඔයාලට පුළුවන් ඒක ඔයාලගේ යාළුවන්ට දීලා ඔයාලටත් ගාණක් එකතු කරගන්න. එයාලා එකතු කරගන්න මම ඔයාලට ගාණක් එකතු කරගන්න පුළුවන්. අන්නේ විදිහට තමයි යාළුවනේ මේ site එකේ වැඩ වෙන්නේ. මේක app එකක් නෙමෙයි. මොකද ගොඩක් bitcoin spinning අර මේවා තියෙන ගොඩක් applications. ඒ වුණාට මේක application එකක් නෙමෙයි site එකක් නිසා ඔයාලට ටිකක් ෂුවර් එකට වැඩ කරන් යන්න පුළුවන්. මොකද ඇප් එකක් වුණාම ටික කාලයක් කරනකොට ස්පෑම් වෙලා ඇප් එක නිකම්ම කඩාගෙන වැටෙනවා. ඔයාලත් මේක වැඩ කරලා බලන්න. තාමත් තියෙන සයිට් එකක් නිසා බය නැතුව try කරලා බලන්න කියලා ඔයාලටත් මම ආරාධනා කරනවා. ඒ ගමම්ම මම අදට මගේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා පල්ලෙහා කමෙන්ට් ලයින් එකෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. ඒ වගේම ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා subscribe button එක press කරලා ඊට හැපැත්තේ bell icon එක click කරගෙන යන්න. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ වටිනා අලුත් වීඩියෝ ඒ වෙලෙම ඔයාලා ළඟට ගෙන්න ගන්න. එහෙනම් යාළුවනේ අදට මම ගිහින් එන්නම්. ඔයාලා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.